iPhone හැමෝටම අදත් සිංහලට YouTube channel එකට ඕගලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද වීඩියෝ එකෙන් බලන්න හදන්නේ කොහොමද ඕගලන්ගේ iPhone එකේ ඕගලන්ට screen passcode එක අමතක වුණා නම් ඒක හදාගන්න කියලා. ඉතින් වීඩියෝ එක බලන්න කලින් සිංහලට YouTube channel එකට ඕගලන් තාමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරගන්න bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. iPhone එකේ password එක කඩාගන්න අනිවාර්යයෙන්ම අපිට software එකක් පාවිච්චි කරගන්න ඕනේ. ඉතින් මේකට තියෙන හොඳම software කියලා මට කියන්න පුළුවන් StarzSoft KeyPass කියන මෙන්න මේ software එක. ඉතින් ඕගලන්ට මේ වීඩියෝ එකේ පල්ලෙහා description එකට ගියොත් මේ software එක ඕගලන්ට download කරගන්න පුළුවන් ඕගලන්ගේ computer එකේ. ඉතින් මේ software එක ඕගලන් මුලින්ම download කරලා ඕගලන්ගේ computer එකට install කරගන්න ඕනේ. ඉතින් මේ KeyPass කියන software එක ඔයගලන්ගේ computer එකේ install කරාට පස්සේ ඔයගලන් කරන්න ඕනේ මේ software එක open කරගන්න එක. open කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් unlock screen passcode කියලා මේ වගේ option එකක් තියෙනවා. ඒ වගේම remove activation lock කියලා මෙන්න මේ වගේ option එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මේ software එක පාවිච්චි කරලා ඔයගලන්ගේ screen passcode එක unlock කරගන්න පුළුවන් වගේම ඔයගලන්ට iCloud එකත් unlock කරගන්න පුළුවන්. හැබැයි අපි අද බලන්න හදන්නේ කොහොමද අපේ iPhone එකේ screen passcode එක unlock කරගන්න. ඉතින් මේකට ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ මෙතන තියෙන unlock screen passcode කියන එක ක්ලික් කරගන්න ඕනේ. ඉතින් මේකෙන් ඔයගලන්ගේ phone එක unlock කරනකොට ඔයගලන් අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ ඔයගලන්ගේ phone එකේ තියෙන හැම දෙයක්ම delete වෙනවා. ඒ වගේම ඔයගලන්ගේ iPhone එක latest iOS version එකට update වෙනවා. ඒ වගේම අනිවාර්යයෙන්ම ඔයගලන් මතක තියාගන්න ඕනේ මේ software එක use කරලා ඔයගලන්ගේ iPhone එක unlock කරගන්නකොට ඔයගලන්ගේ iPhone එක 100% charge කරලා තියෙන්න ඕනේ. මේක ක්ලික් කරාට පස්සේ ඔයගලන්ගේ iPhone එක ඔයගලන්ගේ කම්පියුටර් එකට ප්ලග් කරගන්න ඕනේ lightning cable එක පාවිච්චි කරලා. ඉතින් මේ හැම දෙයක්ම ඔයගලන් කරලා ඉවරයි නම් මෙතන පේන unlock now කියන එක ක්ලික් කරාට පස්සේ ඔයගලන්ගේ iPhone එකට අවශ්‍ය firmware package එක මෙතනින් download කරගන්න ඕනේ. ඉතින් ඔයගලන්ගේ iPhone එකට අවශ්‍ය firmware එක ඔයගලන් දැනටමත් download කරලා තියෙනවා නම් ඔයගලන්ට කෙලින්ම මෙතනට import කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ software එකෙන්ම ඔයගලන්ට ඔයගලන්ගේ iPhone එකට අවශ්‍ය firmware එක download කරගන්න පුළුවන්. ඉතින් මේ firmware එක සම්පූර්ණයෙන්ම download කරලා ඉවරයි නම් මේ වගේ firmware is ready කියලා වැටෙනවා. ඉතින් ඔයගලන්ට කරන්න තියෙන්නේ මේක continue කරගන්න එක. මේක continue කරාට පස්සේ ඔයගලන්ට කරන්න ඕනේ එක ඒවා හතරක් type කරලා මේක confirm කරගන්න එක. මේක confirm කරාට පස්සේ ඔයගලන්ගේ iPhone එක මේ වගේ unlock වෙන්න පටන් ගන්නවා. ඉතින් ඔයගලන්ගේ iPhone එකේ passcode එක unlock වෙන්න ටිකක් වෙලා ගන්නවා. ඒ නිසා ඔයගලන් අනිවාර්යයෙන්ම ඔයගලන්ගේ phone එක computer එකට plug කරලා තියාගන්න ඕනේ. දැන් ඔයගලන්ගේ iPhone එක සම්පූර්ණයෙන්ම unlock වුණාට පස්සේ මේ වගේ unlock is completed කියලා වැටලා තියෙනවා. ඒ එක්කම ඔයගලන්ගේ iPhone එක restart වෙලා මේ වගේ Apple logo එකේ boot වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට සාමාන්‍ය විදිහට ඔයගලන්ට iPhone එක setup කරලා පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක්ම ලේසියෙන් ඔයගලන්ට ඔයගලන්ගේ phone එකේ screen passcode එක මේ KeyPass කියන software එක පාවිච්චි කරලා ඔයගලන්ට unlock කරගන්න පුළුවන්. ඉතින් මේ software එකත් ඔයගලන්ගේ computer එකට ඔයගලන් download කරගන්න ඕනේ නම් description එකේ link එක ඔයගලන්ට හොයාගන්න පුළුවන්. මේ වීඩියෝ එක සම්බන්ධව ඔයගලන්ට මොකක් හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ ඔයගලන්ට comment එකක් දාන්න පුළුවන්. මේ වගේ videos දිගටම බලන්න අනිවාර්යයෙන්ම සිංහලට YouTube channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක කැමතිනම් like කරන්න. ඔයාගේ යාළුවන්ට බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකක් හමු.